මට ඔයාගේ මනාපය ලබා දෙන්න අම්මා. අම්මා රවුම් හරි හෝදන්න තියෙනවද? තියෙනවා නම් දෙන්න මං හෝදලා දෙන්න. නෑ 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 නෑ. වෙන මොකුත් හෝදන්න නෑ. අන්න මේ සුරංගනාවිද කොහෙද ඇවිල්ලා? අම්මපා දැන් කාලේ හැදෙන කෙල්ලෝ බලෙන් කොල්ලන්ගේ ගෙවල් වලට රින්ගන්නේ. මූත් අහුවෙලාද කොහෙද? සුරංගනාවිය මොනවද අම්මි කියවන්නේ? පිස්සු වැදිලාද? ගිහින් බලපන්කෝ. මොන සුරංගනාවියද? කවුද අම්මේ මේ? මං මෙයාව දන්නේ නෑ. දන්නේ නෑ? දන්නේ නෑ තමයි. දාන්කොද තාත්තා එනකන් පිස්සු කෙල්ලෙක් හොයාගෙන මූ. ඇත්තමයි අනේ. ඇත්තමයි අම්මේ මං මෙයාව ජීවිතේට දැකලා නෑ. නෑ නෑ නිකන් පලයන් යන්න. මට හෙලදිරන්නේ උඹ රෑට රෑට මේ ගීත් එක්ක කෝල් වලින් කතා කරන ඒවා. ඔයා කෑවද බබා? මං ඔයාට කවන්නද බබා? අනේ අම්මේ මේ එයා නෙවෙයි. මං ඔයාට එයාව පෙන්නන්න කියලා හිටියේ. ඇත්තද? දහංකෝ අද තාත්තා එනකන්. කෝ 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 දෙන්න දෙන්න මං උයන්නම් අම්මා. උයන්න පුළුවන්ද? ඔයාට 18ට වැඩිද? 18ට වැඩි. ඒ මොකෝ? මට එයාගේ මනාපය අරන් දෙන්න අම්මා. අනේ අම්මේ මේ දැන් කාලේ හැදෙන කෙල්ලෝ නම් මේකි මේ මයි කොල්ලව අල්ලගන්න මේ ගේ අතර රිංගලා තියෙන්නේ. ෂි. අම්මා මොකෝ? අම්මගේ කුස්සියට අලුතින් එයාර් ෆ්‍රයර් එකකුයි ෆ්‍රිජ් එකකුයි ඕන නේද? මං පොරොන්දු වෙනවා අම්මට ඒ දෙකම අරගෙන දෙනවා කියලා. අම්මට රෙදි අතේම හෝදලා එපා වෙලානේ ඇත්තේ. මං අම්මට වොෂින් මැෂින් එක නෑ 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 නෑ. මට ඒව ඕනේ නෑ. ඒ මොකද අම්මා ඒ? ඇයි මේ පාර 3-3 තියෙනවනේ. 3-3? ඇයි ඩරාස් 33 සේල් එක? අපේ අම්මා ඒකෙන් සේරම ඕඩර් කරා. මේ තියෙන්නෙත් එහෙම ඕඩර් කරපු එක. ඩරාස් 33 සේල් එක මාර්තු 3 වෙනිදා පටන් ගත්තා. මේ පාර බ්‍රෑන්ඩ්ස් 55කටත් වඩා වැඩියෙන් 50%කටත් වඩා ඩිස්කවුන්ට් එක්ක ඕගොල්ලන්ට මිලදී ගන්න පුළුවන්. ඒ ඩිස්කවුන්ට් එක්කම VMAX vouchers, bank vouchers, free shipping දාගෙනම තවත් ගාණ අඩු කරගෙනම කොකෝ එකෙන් බිල් එක තුනට කඩලා ගෙවන්න ගන්නත් පුළුවන්. ඉතින් මේ 33 සේල් එක මාර්තු 7 වෙනිදා ඉවර වෙනවා. ඉතින් ස්ටොක් එක ඉවර වෙන්න කලින්ම දැන්ම ඕගොල්ලන්ගේ අයිටම්ස් ටිකත් ඕඩර් කරගන්න. අම්මේ මං එහෙනම් ගිහිල්ලා එන්නම්. මං නම් දුවට.